පිං නැත දැන් මට මතක් වුණත් සන්තෝෂයි. කෙලින්ම සවනට වැකෙන ඔබේ හඬ අහගන්නට හරි ආසයි. රුව දැක ගන්නට පිං නැත දැන් මට මතක් වුණත් සන්තෝෂයි. කෙලින්ම සවනට වැටෙන ඔබේ හඬ අහගන්නට හරි ආසයි. දෙතුන් වතාවක් ඔබ ඇමතු වෙමි සැප දුක් සොයා බලන්න. මගේ දුරකථනයේ අංකය මතකද මොහොතක් කතා කරන්න.